ඇත්තට කිව්වොත් මේ කෝස් එක 100%ක්ම ෆ්‍රී. Oh my God! Wow! ඉතින් ඒ වගේම රුපියල් ලක්ෂ 3ක මුදලකුත් ඔයාලට මෙන්න මේකෙන් නොමිලේම ලබා ගන්න පුළුවන්. ඉතින් අපි ඒක වීඩියෝ එකේදී කතා කරමු. ඉතින් අද සාදරයෙන් පිළිගන්නවා රේස් බ්‍රෝ YouTube channel එකේ. ඉතින් අද වීඩියෝ එක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ රුපියල් 7000ක් නොමිලේම ඔයාගේ බැංක් ඇකවුන්ට් එකට හරි ගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ එක ඇත්තටම කිව්වොත් ඔයා YouTube මගේ YouTube channel එක view කරන කෙනෙක් වෙන්න පුළුවන්, නැත්නම් ඔයා TikTok එකෙන් මේ පිළිබඳ දැනගෙන ඇවිල්ලා මගේ channel එක බලන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් ඔයාලා බලන්න ඇති කොහොමද මේ රුපියල් 7000ක මුදල ඔයාලගේ ඇකවුන්ට් එකට ගන්න කියලා, නැත්නම් මේ රුපියල් ලක්ෂ 3ක මුදලක් ඔයාගේ කොහොමද බැංක් ඇකවුන්ට් එකට ගන්න කියලා. ඉතින් ඔයාලා තියෙන කරන්න පොඩි වැඩ. ඉතින් ඔයාලා දන්නවා ඇති ට්‍රේඩින් ගැන. ඉතින් මේ ෆොරෙක්ස් ට්‍රේඩින් කෝස් එකම ඔයාලට නොමිලේ තමයි හම්බෙන්නේ. ඉතින් රුපියල් 40000ක් 50000ක් වටින කෝස් එකක් ඇත්තටම කිව්වොත් නොමිලේ හම්බෙන හින්දා ඔයාලා මේ චාන්ස් එක මග අරගන්න එපා. මොකද අනිවාර්යෙන් මේක ඩෙවලොප් කරගෙන ඔයාලට අනිවාර්යෙන් ගේමක් ගහ ගන්න පුළුවන්. මොකද ඉතින් ටීච් කරන එක්කෙනත් එක්ක ඔයාලට හවස ලයිව් ට්‍රේඩ් කරන්න පුළුවන්. ඉතින් ඒ ඔක්කොම විස්තර මං අන්තිමට වීඩියෝ එකේ එන්ඩ් එකේ කියන්නම්. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ හරියටම කරගන්නේ කියලා. ඉතින් මේ ටීච් කරන එක්කෙනාගේ අරමුණ වෙන්නේ ඉතින් මං කිව්වනේ ලක්ෂ ජොයින් කරගන්නවා කියලා මේ කෝස් එකට. ඉතින් මේ ලක්ෂයෙන් 1000ක් හොඳ ට්‍රේඩර්ස්ලා බිහි කරලා ඉතින් ඊට පස්සේ රටේ ඉන්න ඉන්වෙස්ට්මන්ට්ලා ලංකාවට ගෙන්වා ගන්න තමයි මෙන්න මෙයාගේ පර්ෆෙක්ට්ලි මේන්ම අරමුණ. ඉතින් මේ ටීච් කරන එක්කෙනාගේ දෙවෙනි අරමුණ තමයි අපිට ලයිව් ට්‍රේඩ් කරන්න පුළුවන් හවසට. ඇත්තටම කිව්වොත් මේක හම්බ වෙන මාරම චාන්ස් එකක්. ඇත්තටම කිව්වොත් ඒක තමයි මම ඔයාලට වීඩියෝ එක පටන් ගද්දි මම කිව්වේ. මේ කෝස් එක ඇත්තටම කිව්වොත් 100%ක්ම ෆ්‍රී හම්බ වෙන ඔයාලට. ඉතින් මේ වගේ අවස්ථාවක් ඇත්තටම මිස් කරගන්න එපා. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ රුපියල් 7000 ඔයාගේ බැංක් ඇකවුන්ට් එකට ගන්නේ කියලා. ඉතින් මං පටන් ගද්දිම කිව්වා වගේ ඉතින් මේ ටීච් කරන එක්කෙනා එක්කම ඔයාට හවස ට්‍රේඩ් කරගන්න පුළුවන්. ඔයාගේ ඉතින් ඇකවුන්ට් එකේ ලොකු ගාණක් තියෙනවා නම් ඉතින් ඔයාලට ම ෆ්‍රී හම්බෙන්නේ. ඉතින් ඔයාලට රුපියල් 7000කුත් නිකන් දීලා ඉතින් මේ කෝස් එක කරනවට ඉතින් ඔයාලා ඇත්තටම කිව්වොත් අනිවාර්යයෙන්ම මේ ජොයින් වෙන්න. මොකද ඔයාලට ජීවිතය අනිවාර්යයෙන්ම ඔයාගේ වෙනස් වෙයි. ඉතින් දැන් ඔයාලා බලනවා ඇති රුපියල් 7000 කොහොමද හම්බෙන්නේ? නැත්නම් ඔයාලා රුපියල් ලක්ෂ 3ක් කොහොමද හම්බෙන්නේ කියලා. ඉතින් මං කිව්වා මේ කෝස් එක ෆොරෙක්ස් ට්‍රේඩින් පිළිබඳ ඉතින් ඔයාලා මං කිව්වා මං දැන් ආයෙත් කියනවා මේක 100%ක් ෆ්‍රී ඔක්කොම හම්බෙන්නේ. ඉතින් මේ රුපියල් 7000 හම්බෙන්නේ කොහොමද කියලා කිව්වොත් ඉතින් මේ ටීච් කරන එක්කෙනා ඔයාලට මයික්‍රෝ ජොබ්ස් වගයක් කියලා දෙනවා. ඉතින් මේ මයික්‍රෝ ජොබ් ඒ කියන්නේ ඔයාලා ඩිපොසිට් කිසිම ආයෝජනයක් කරන්න නැතුව ඔයාලට මේක පොඩි ටාස්ක් එකක් කරන්න තියෙන. ඉතින් ඒ ටාස්ක් ටික කරලා ඔයාලට රුපියල් 7000ක වගේ මුදලක් ඔයාගේ ෆොරෙක්ස් ට්‍රේඩින් ඇකවුන්ට් එකට ඩිපොසිට් කරා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ෆ්‍රීම තමයි මේක හම්බෙන්නේ. ඉතින් අපි ඊට පස්සේ බලමු රුපියල් ලක්ෂ තුනේ කතාව. ඉතින් මේ රුපියල් ලක්ෂ තුනක් හම්බෙන්නේ මෙන්න මෙහෙමයි. දැන් ඔයාලා ඩොලර් 20ක් එතකොට ඔයාලා ඩිපොසිට් කරා ගන්නවා. ඩොලර් 20ක් කියන්නේ රුපියල් 7000ක් වගේ මුදලක්. ඉතින් දැන් ඩොලර් 20 ඔයාලා ඩොලර්ස් 50කට ඔයාලා ග්‍රෝ කරනවා කියමුකෝ. ඒ කියන්නේ ඔයාලා ඩොලර්ස් 20 ඩොලර්ස් 50කට වගේ ඔයාලා අප් කරනවා. ඉතින් මේ ඩොලර්ස් 50කට වගේ අප් කරලා ඔයාගේ බෙස්ට් පර්ෆෝමන්ස් පෙන්නලා, ඒ කියන්නේ ඔයා හොඳ ට්‍රේඩින් කරනවා වගේ පෙන්නලා, ඔයාලා හොඳ ට්‍රේඩින් කරලා පෙන්නලා, ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ ටීච් කරන එක ගැන ලෝන් ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලා දැන් ඩොලර් 50ක් ඔයා ග්‍රෝ කරා කියමුකෝ. ඔයාලට තව ඩොලර් 100ක ලෝන් එකක් ගන්න. ඉතින් ඔයාලා හොඳ ට්‍රේඩ් කරලා ඉතින් ඔයාලගේ බෙස්ට් පර්ෆෝමන්ස් පෙන්නලා ඔයාලට මේ ලෝන් එක ගන්න පුළුවන්. ඉතින් ලෝන් එක ගන්නවා කියන්නේ ඔයාලා ඩොලර්ස් 50ක් ඔයා දැන් ග්‍රෝ කරා කියමුකෝ. ඒ ඩොලර්ස් 50ක් ග්‍රෝ කරද්දී ඔයාලා ඩොලර් 100ක් ගන්න පුළුවන් ඒ ටීච් කරන එක නා. ඉතින් ඔයාලා ඩොලර් 100ක් ඔයා ලෝන් එකක් ගත්තා කියන්නේ ඔයා ඒ ඩොලර් 100යි ඔයාට හොඳ ට්‍රේඩින් කරලා එයාට පෙන්නලා තව ඩොලර් 100ක් ඔයා ග්‍රෝ කරගත්තට පස්සේ ඔයාගේ ඇකවුන්ට් එකේ ඔයාලට තව ඩොලර් 200ක් ගන්න පුළුවන්. ආන් එහෙම ඩොලර්ස් 1000ක් වෙනකම් ඔයාලට ලෝන් එකක් ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලා හිතනවා ඇති මේක ඉක්මනට ගෙවන්න ඕනේ කියලා. ඉතින් මේ ඇත්තටම කිව්වොත් මේ ඩොලර්ස් 1000 ගත්තට පස්සේ අවුරුද්දක් අවුරුදු දෙකමාරකින් පස්සේ තමයි ඔයාලට මෙන්න මේක ගෙවන්න ඕනේ. ඉතින් ඊට කලින් ඔයාලා අර වැඩි හොඳ බෙස්ට් පර්ෆෝමන්ස් පෙන්නලා හොඳට ට්‍රේඩින් කරලා මෙන්න මේ ටීච් කරන එක හොඳට පෙන්නන්න ඕන. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ කෝස් එකට ජොයින් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට YouTube එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ස්ක්‍රීන් එකේ දැක්වෙනවා මෙන්න මේ ටීච් කරන එක කන්ටැක්ට් නම්බර් ඔක්කොම විස්තර ටික. ඉතින් මේ කන්ටැක්ට් නම්බර් එකට දාලා ඔයාලා වැඩි විස්තර අහගන්න. ඉතින් දැන් බලමු කොහොමද මේ ෆ්‍රී කෝස් එකට ජොයින් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට මං කලින් ෆ්‍රී කෝස් එකේ YouTube එකේ ස්ක්‍රීන් එකේ එහා පැත්තේ දාලා පෙන්නුවා කොහොමද කන්ටැක්ට් නම්බර් ඔක්කොම ඔයාලා දැක්ක ඇති. ඉතින් ඒ කන්ටැක්ට් නම්බර් එකට දාන්න මං දැනුත් ඔයාලට මං දාන්නම්, ඔයාලට මං ස්ක්‍රීන් එකේ පෙන්නන ඇති කන්ටැක්ට් නම්බර් එක මෙයාගේ. ඉතින් මං මෙයාට දානවා hello sir, කොහොමද ෆ්‍රී ක්ලාස් එකට ජොයින් වෙන්නේ කියලා. හරි. ඊට පස්සේ ඔයාලට එවනවා මෙන්න මේ වගේ ෆෝම් එකක්. ඉතින් මේ ෆෝම් එක ක්ලික් කරාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යට තියෙනවා සම්පූර්ණ නම මේකට දාන්න. ඉතින් මගේ සම්පූර්ණ නම රිසින්දු නෙතුම් හින්දා මම මෙතන රිසින්දු නෙතුම් කියලා දානවා. ඊට පස්සේ ඔයාගේ ඊමේල් එකක් දාන්න තියෙනවා. මම මෙතන මගේ ඊමේල් එකක් දානවා. හරි, ඊට පස්සේ ඔයාගේ දුරකථන අංකය අහනවා. ඉතින් දුරකථන අංකයට ඔයාගේ ඊට පස්සේ යටත් අහනවා WhatsApp අංකය කොහොමද කියලා. ඉතින් මේ දෙකටම ඔයා කැමති නම් ඔයාගේ WhatsApp අංකෙම දෙන්න. ඉතින් මම මගේ WhatsApp අංකය මම මෙතනින් ටයිප් කරා ගන්නවා. හරි, ඊට පස්සේ ඔයාලා අහනවා ඔබ අයත් වන, ඊට පස්සේ ඔයාලගෙන් අහනවා ඔබ අයත් වන කාන්දය. ඒ කියන්නේ your age range කියන්නේ ඔයාගේ 18 අඩුද නැත්නම් 18 35 අතරද නැත්නම් 36 50 අතරද කියලා. ඉතින් මම මේක දානවා 18 35 අතර කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලගෙන් අහනවා මෙම වැඩසටහන ගැන දැනගත් ආකාරය. ඉතින් ඔයාලා මගේ TikTok හරි නැත්නම් YouTube එකෙන් දැනගත්තා නම් ඔයාලා මෙන්න මෙතනින් ටික් එකක් දාන්න. මම මෙතෙන් දානවා ඔයාලා කරලා පෙන්නන්න ඕන හින්දා YouTube කියලා. ඉතින් ඔයාලා TikTok එකේ දැකන් TikTok කියලා දාන්න. ඉතින් ඊට පස්සේ එනවා යහළුවෙකු මාර්ගයෙන් නම් යහළුවාගේ නම. ඉතින් මගේ channel එක මම මෙතනින් නම දාගන්නවා. ඉතින් Rios Bro කියලා ටයිප් කරා ගන්නවා. ඉතින් ඔයාලා දැන් ඔයාලට කැමති නම් විතරක් මම යාළුවාගේ නම දාගන්න. ඉතින් Rios Bro කියලා නම දාගත්තොත් එයාලා වැඩි අවධානයක් යොමු කරනවා. මොකද මං එයාලට කියලා තියෙන ඔක්කොම ඉතින් මේක අනිවාර්යෙන් ප්‍රොමෝට් එකකුත් නෙමෙයි, ඔයාලට චාන්ස් එක තමයි මම මේ අරන් දුන්නේ. ඉතින් එහෙම දීලා මෙන්න මෙතනින් සබ්මිට් කරන්න. සබ්මිට් කරාට පස්සේ ඇප්ලිකේෂන් එක කෙලින්ම එයාලට යනවා. එයාලා බලලා ඔයාලා අනිවාර්යෙන් ජූනි පළවෙනිදාට කලින් ඔයාලා ගෲප් එකට ඇඩ් කරයි. ඉතින් ඔයාලට වැඩි විස්තරයක් තියෙනවා නම් මට පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. නැත්නම් ටීච් කරන කෙනාගේ නම්බර් එක ඔයාලා දැක්ක ඇති කලින් මම දැනුත් දාන්නම් ස්ක්‍රීන් එකේ. එයාට මැසේජ් කරලා අහගන්න පුළුවන්. එහෙනම් ඉතින් මං හිතනවා ඉතින් ඔයාලා දැන් දැක්ක රුපියල් 7000ක මුදලක් ලබා ගන්නේ කොහොමද? ඊට අමතරව රුපියල් ලක්ෂ 3ක මුදලක් ගන්න කොහොමද? ඉතින් මේක අනිවාර්යෙන් කරන්න. මොකද මේ චාන්ස් එක මිස් කරගන්න එපා. ඔයාගේ ජීවිතය අනිවාර්යෙන් වෙනස් කරගන්න පුළුවන් මේ ෆොරෙක්ස් ට්‍රේඩින් හරියට ඉගෙන ගත්තොත්. ඉතින් මං TikTok එකේ මුලින්ම කිව්වෙත් ඒකයි, YouTube එකේ පටන් ගද්දි කිව්වෙත් ඒකයි, මේක මිස් කරගන්න නම් එපා. මේ රුපියල් 7000 ඔයාගේ ට්‍රේඩින් ඇකවුන්ට් එකට අරගෙන කොහොම හරි ගේමක් ගහලා ඔයාලගේ පර්ෆෝමන්ස් පෙන්නලා ඉදිරියට යන්න කියලා තමයි ඉතින් මම කියන්නේ. ඉතින් ඔයාලට කිසියම් හෝ ගැටලුවක් හෝ ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යයෙන් මං කමෙන්ට් සෙක්ෂන් එකේ ඉතින් කමෙන්ට් එකක් දාන්න. මං අනිවාර්යෙන් ඔයාලට රිප්ලයි කරන දවසක් ඇතුළත. ඉතින් නැත්තම් ඔයාලට වැඩි විස්තර කෝස් එක සඳහා දැනගන්න ඕන නම් මං දැනුත් දාන ස්ක්‍රීන් එකේ නම්බර් එක ඔයාලා මෙන්න මේ නම්බර් එකට මැසේජ් එක දාන්න. ඉතින් ඔයාලට මං අවසාන වශයෙන් කියන්න කැමති මේ කිසිම ප්‍රොමෝට් එකක් නෙවෙයි. මොකද කාට හරි හරියනවා ඉතින් අපිත් කැමති. ඒ හින්දා තමයි මේ වීඩියෝ එක ඇත්තටම අප්ලෝඩ් කරේ. ඉතින් මේක හදිස්සියේ කරපු වීඩියෝ එකක්. ඉතින් එහෙනම් ඉතින් අදට සමුගන්නවා මේ PS Bro..